සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා හැමෝටම අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා Asian Net Kitchen YouTube channel එකට. ඉතින් මේ ලැබුවා වූ අලුත් අවුරුද්ද ඔයාලා හැමෝටම සුබ වාසනාවන්ත අලුත් අවුරුද්දක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. මේ අලුත් අවුරුද්ද ගෙදර අපි හැමෝටම එකට රස විඳින්න පුළුවන් විදිහේ රස චිකන් බිරියානි එකක් ගෙදරදී පහසුවෙන්ම හදාගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ රසවත් බිරියානි එක හදාගන්න අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම අද බිරියානි එක හදන්නේ බාස්මති හාල් ග්‍රෑම් 500කින්. බාස්මති හාල් ග්‍රෑම් 500කට චිකන් ග්‍රෑම් 500ක් හොඳටම ප්‍රමාණවත් වෙනවා. නමුත් මෙතන නම් චිකන් ග්‍රෑම් 650ක් වගේ ප්‍රමාණයක් තියෙනවා. චිකන් මෙන්න මේ වගේ සාමාන්‍ය ලොකු කෑලි වලට කපලා හොඳින් සෝදලා පිරිසිදු කරලා අරගන්න. ඊට අමතරව මිරිස් කුඩු තේ හැඳි 3ක්, බිරියානි මසාලා තේ හැඳි 2ක්, කහ කුඩු තේ හැඳි භාගයක් වගේම රසයට අනුව ලුණුත් අවශ්‍ය වෙනවා. ඒ වගේම කොත්තමල්ලි ඇට සූදුරු ඇට දෙක එකට කුඩු කරගෙන තේ හැන්දක වගේ ප්‍රමාණයක් මම අරන් තියෙනවා. ඉතින් කොත්තමල්ලි කුඩු සූදුරු කුඩු හොයාගන්න අමාරු නම් ඒක අත්‍යවශ්‍යම නැහැ. ඊට අමතරව බේ ලීෆ්ස් 2ක්, කරඳ මුංගු ඇට 5ක්, කරාමු නැටි 5ක් 6ක් වගේ කුරුඳු පොතුන් මේ තරම් පොඩි ප්‍රමාණයක් මම අරන් තියෙනවා. මේ තියෙන්නේ මම දැන් කියව බේ ලීෆ්ස්. ඉතින් මේ බේ කොළ සාමාන්‍යයෙන් බිරියානි එකක් හදාගනිද්දී අනිවාර්යයෙන්ම වගේ එකතු කරගන්නවා. සාමාන්‍යයෙන් බිරියානි මසාලා වගේ කුළුබඩු ගන්න තියෙන තැන් වලින් අපිට මේ බේ කොළත් අරගන්න තියෙනවා. නමුත් මේ දේවල් එකතු කරගත්තේ නැහැ කියලා බිරියානිගේ රසයට ලොකු වෙනසක් වෙන්නේ නැහැ. ඒ නිසා ළඟ තියෙනවා නම් විතරක් බේ කොළ 2ක් 3ක් වගේ එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මේ තරම් පොඩි ඉඟුරු කෑල්ලක් වගේම ලොකු සුදු ලුණු බික් 7ක් මම අරන් තියෙනවා. ඊට අමතරව අමු මිරිස් කරල් 2යි, පොඩි දෙහි බෑයක් වගේම ලොකු ලුණු ගෙඩියක් මේ විදිහට රවුම් කපලා මම අරගෙන තියෙනවා. මෙතන තියෙන්නේ කොත්තමල්ලි කොළයි මිංචි කොළයි සාමාන්‍ය ප්‍රමාණයක්. ඉතින් අපි හදාගන්න මේ බිරියානි එක ගොඩාක් රසවත් වෙන්න නම් මේ කොළ දෙවර්ගය එකතු කරගන්න එක අනිවාර්ය වෙනවා. මේ කොළ ටික සේරම සාමාන්‍ය ග්‍රෑම් 150ක් වගේ මෙතන තියෙනවා. ඒ වගේම මුදවපු කිරි කෝප්පෙකුත් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් පිට රටක ඉන්න කෙනෙක්ට නම් මුදවපු කිරි වෙනුවට ග්‍රීක් යෝගට් එක පාවිච්චි කරන්න පුළුවන්. රසයේ කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒ වගේම මම මෙතනදී ඔලිව් තෙල් මේස හැඳි 3ක් 4ක් වගේ පාවිච්චි කරනවා. ඉතින් ඔලිව් තෙල් වෙනුවට ඕනනම් පොල් තෙල් උනත් පාවිච්චි කරන්න අපිට පුළුවන්. ඉතින් මේ බිරියානි එක තව රසවත් කරගන්න කජු මැද ටිකක් වගේම වියලි මිදි ටිකක් මම එකතු කරගන්නවා. ඉතින් ඒකත් ඔයාලගේ කැමැත්තට අනුව එකතු කරගන්න පුළුවන්. දැන් මම ඉස්සෙල්ලාම කරන්නේ ඉඟුරු සුදු ලුණු ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා හොඳ පේස්ට් එකක් වෙනකල්. ඊට පස්සේ අමු මිරිස් කරල් 2 වගේම කොත්තමල්ලි මිංචි කොළ ටිකක් මෙන්න මේ විදිහට සාමාන්‍ය ලොකුවට කපා ගන්නවා. මේ කොළ දෙවර්ගයේ ගොඩාක් පුංචිවට කපා ගන්න ඕනේ නැහැ. සාමාන්‍ය මේ තරමට විතර කපා ගන්න. ඊළඟට අපි හොඳින් අඹරගත්තු ඉඟුරු සුදු ලුණු ටික වගේම අපි මේකට අරන් තියෙන කුළු බඩු ටික සේරම චිකන් එකට එකතු කරගන්නවා. ඊළඟට මුදවපු කිරි කෝප්පයක් දාගන්නවා. දැන් මේ සේරම හොඳින් කලවම් වෙන විදිහට අත දාලා හොඳින් අනා ගන්න ඕනේ. මේ වෙලාවේ අපේ රසයට අනුව ලුණු එකතු කරගන්න ඕනේ. ඊළඟට කලින් කපාගත්තු අමු මිරිස් කරල් 2 වගේම මිංචි කොත්තමල්ලි කොළ ටිකත් මේ මිශ්‍රණයට එකතු කරලා නැවතත් හොඳින් කලවම් කරගන්න ඕනේ. අවසානයේට පොඩි දෙහි බෑයක යුෂ වගේම තෙල් මේස හැඳි 2ක් වගේ ප්‍රමාණයක් මේ මිශ්‍රණයට දාගන්නවා. ඉතින් දැන් මේ සේරම ගොඩක් හොඳට කලවම් කරලා මේ විදිහට හොඳින් කවර් කරලා පැය 2ක වගේ කාලයක් චිකන් එක මැරිනේට් වෙන්න, ඒ කියන්නේ හොඳින් පදන් වෙන්න තියන්න ඕනේ. නමුත් පැය 5ක් 6ක් වගේ කාලයක් තියන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මම නම් කලින් දවසේ රෑ තමයි මේ මිශ්‍රණය හදාගන්නේ. ඊට පස්සේ උදේ වෙනකල්ම ෆ්‍රිජ් එකේ දාලා තියලා අරගන්නවා. අපි බිරියානි එක හදන්න පැය භාගයකට කලින් හාල් ටික හොඳින් සෝදලා මේ විදිහට පෙඟෙන්න තියන්න ඕනේ. ඊළඟට පැය භාගයක් හාල් එක හොඳින් පෙඟුණයින් පස්සේ හාල් ටික වැහෙන ගානට විතරක් වතුර දා ගන්න ඕනේ.
ඊළඟට හාල් එකට රසයට අනුව ලුණු තේ හැඳි 2ක් විතර, ඒ වගේම බේකොළ 2, කරදම උංගු කරාමු නැටි කුරුදු පොතු මේ සියල්ලම එකතු කරගන්නවා. ඒ වගේම තෙල් මේසි හැඳි 1මාරක් 2ක් වගේ ප්‍රමාණයකුත් එකතු කරගන්න ඕනේ. දැන් මේ සේරම ටික එකතු කරගෙන හොඳින් කලවම් කරලා රයිස් කුකර් එකේ තමා මම බත් එක උයා ගන්නෙ. ඉතින් හාල් එක අපි කලින් පැය භාගයක් හොඳින් පොඟවලා අරගත්ත නිසා මම කීව ප්‍රමාණයට වඩා වැඩියෙන් වතුර දාගන්න එපා. මොකද බත් එක හොඳටම ඉදෙන්නේ නැතිව බත් ඇටේ යාන්තම් ඇතුළ අමු ගතියට තියෙන්න තමයි අපි බත් එක උයා ගන්න ඕනේ. මේ තියෙන්නේ මම කලින් දවසේ රෑ ෆ්‍රිජ් එකේ තියලා අරගත්තු චිකන් එක. ඉතින් මම දැන් මුලින්ම කරන්නේ චිකන් එක බිරියානි හදන්න අපි ගන්න භාජනයට දාලා හොඳින් උයා ගන්නවා. ඉතින් මම මේ වෙලාවේ චිකන් එක උයා ගන්න තෙල් පොඩ්ඩක්වත් දාගන්නේ නැහැ. මොකද චිකන් එක මැරිනේට් වෙන්න තියන්න කලින් අපි තෙල් එකතු කරගත්ත නිසා මේ වෙලාවේ තෙල් දාගන්න ඕනේ නැහැ. ඉස්සෙල්ලාම ලිපේ ගින්දර වැඩි කරලා මස් එක ඉදෙන්න පටන් ගත්තයින් පස්සේ ලිපේ ගින්දර ආයෙත් සාමාන්‍ය මට්ටමට අඩු කරලා පියනකින් මේ විදිහට හොඳින් වහලා විනාඩි 10ක් වගේ කාලයක් මුලින්ම අපි මස් එක උයා ගන්න ඕනේ. මස් එක ඉදෙන අතරතුර කජු ටික වියලි මිදි ටික වගේම ලුණු රවුම් ටිකත් අපිට තෙලේ බැද ගන්න පුළුවන්. ඉතින් මේ හැම එකම තෙලේ බැද ගනිද්දි ලිපේ ගින්දර ගොඩක් අඩු මට්ටමේ තියාගන්න. ලුණු රවුම් ටිකත් ගොඩක්ම කර ගන්න නැතිව සාමාන්‍ය ගානට තෙලේ බැද ගන්න ඕනේ. මේ දේවල් වලට අමතරව මම බිරියානියකට දාගන්න තඹපු විතර 4කුත් තෙලේ බැදලා අරගත්තා. ඉතින් දැන් විනාඩි 10කට පස්සේ මස් එක ඇරලා හැන්දකින් පොඩ්ඩක් කලවම් කරලා පියනින් වහන්නේ නැතුව ගොඩාක් අඩු ගින්දරේ තවත් විනාඩි 10ක් වගේ කාලයක් මස් එක උයා ගන්න ඕනේ. මේ වෙලාවේ අපි රයිස් කුකර් එකේ උයාගත්තු බත් එක මෙන්න මේ වගේ ඉදිලා තියෙනවා. ඉතින් බත් එක හොඳටම ඉදිලා නැහැ. බත් ඇටවල ඇතුළ යාන්තම් තැම්බිලා නැති ගතියක් තමයි මේ වෙලාවේ තියෙන්නේ. දැන් සම්පූර්ණ විනාඩි 20කින් වගේ පස්සේ අපි උයාගත්තු චිකන් එක හොඳින් තැම්බිලා මෙන්න මේ වගේ යාන්තම් ඉස්ම ගතියක් ඉතුරු වෙලා තියෙන මට්ටමට ආවහම අපි උයාගත්තු බත් එක චිකන් එකට උඩින් මේ විදිහට අතුරලා හැන්දකින් මෙන්න මේ වගේ පොඩ්ඩක් තද කරගන්න ඕනේ. ඊළඟට අපි කලින් ගැඹුරු තෙලේ බැදගත්තු කජු ටික වියලි මිදි ටික වගේම ලුණු රවුම් ටිකක් බත් එකට උඩින් මේ විදිහට දාගන්නවා. ඉතින් අපිට ඕනේ නම් තවත් චූටියට කපාගත්ත මිංචි කොළ ටිකක්, කොත්තමල්ලි කොළ ටිකක් වගේම බිරියානි එක පාට කරන්න තවත් මොනවා හරි කලරින් එකතු කරනවා නම් ඒ හැම දෙයක්ම මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. නමුත් මම නම් අද මේ කිසිම දෙයක් මේකට එකතු කරගන්නේ නැහැ. බිරියානි එකේ සාමාන්‍ය පාටටම තියෙන තමයි මම අද බිරියානි එක හදාගන්නේ. මේ විදිහට මේ සේරම දේවල් ටික එකතු කරගත්තයින් පස්සේ පියනින් හොඳට වහලා ලිපේ ගින්දර මෙන්න මේ වගේ ගොඩාම අඩු මට්ටමේ තියාගෙන තවත් විනාඩි 15ක් වගේ කාලයක් බිරියානි එක හොඳින් ස්ටීම් කරගන්න ඕනේ. මේ වෙලාවේ චිකන් එකේ ඉස්ම වලින් එන වාෂ්ප වලින් තමා බත් එක හොඳට තැම්බිලා මල් වගේ ලස්සනට ඉදෙන්නේ. විනාඩි 15කින් වගේ පස්සේ මේ බලන්න අපේ බිරියානි එකේ බත් ඇට එකින් එකට ඇලෙන්නේ නැතිව ලස්සනට වෙන් වෙලා හොඳට තැම්බිලා තියෙනවා බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ බිරියානි එකේ ගොඩාක් හොඳ සුවඳක් එනවා. දැන් පරිස්සමට බත් එක හොඳින් මේ විදිහට චිකන් එකත් එක්ක කලවම් කරලා රස බලන්න පුළුවන්. ඉතින් ගොඩක් රසට වගේම හරිම පහසුවෙන් අපිට ගෙදරදීම හදාගන්න පුළුවන් මේ චිකන් බිරියානි එක ඔයාලත් අනිවාර්යෙන්ම හදලා රස බලන්න. ඔයාලා අද මේ බිරියානි වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න වගේම තවත් යාළුවන් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.